අයිබෝවන් සුබ සැන්දෑවක් සියලු දෙනාටම අපි අද සාකච්ඡා කරන්නේ ජාත්‍යන්තර දේශපාලනයේ මේ පාඩමේ අවසාන කොටස නවලෝක දේශපාලන ප්‍රවණතා ශ්‍රී ලංකාවට බලපාන ආකාරය සහ ජාත්‍යන්තර දේශපාලන ආර්ථික ප්‍රවණතා ලංකාවට බලපාන ආකාරය කියන මාතෘකාව තමයි අද සාකච්ඡා කරන්නේ. මෙහිදී අපි බලන්න ඕනේ කෙටියෙන් දැන් ඔබට අවබෝධයක් තියෙන්න ඕනේ ජාත්‍යන්තර දේශපාලනය මොන වගේද කියන එක. ජාත්‍යන්තර දේශපාලනය කියලා අපි අදහස් කරන්නේ නිශ්චිතව පාලනය කරන රාජ්‍යයක් ලෝක රාජ්‍යයක් නැති නිදහස් අවකාශයක් තුල එමෙ නැත්නම් ජාතික දේශපාලනයෙන් මිදුණු අවකාශය තුල කොයි ආකාරයටද දේශපාලනය හැසිරෙන්නේ කියන එක තමයි අපි අන්තර්ජාතික දේශපාලනය එමෙ නැත්නම් ජාත්‍යන්තර දේශපාලනය තුලින් සාකච්ඡා කරන්නේ. ඒතොරේ නිදහස් ජාත්‍යන්තර අවකාශය තුල කුමන ආකාරයේ හැසිරීමක්ද පවතින්නේ? ඒක අර රාජ්‍යයක් පාලනය කරන තරම් සරල දෙයක් නෙවෙයි. රාජ්‍යක පාලනය ක්‍රියාත්මක වෙනවා වගේ යම් කොන්දේසි නීතිමාලාවක් යටතේ නිශ්චිත සීමාවක් තුළ ස්වාධිපති බලය ක්‍රියාත්මක කරන රාජ්‍යක දේශපාලන ක්‍රමවේදවලට වඩා වෙනස්. ඒ තුළ ජාත්‍යන්තර දේශපාලනය තුළ නිදහසේ ක්‍රියාත්මක වෙන්න පුළුවන්, ස්වකීය අභිමතයන් අනුව ක්‍රියාත්මක වෙන්න පුළුවන් ආයතන රැසක් ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාදාමය ලෝකයේ තියෙන ජාතික රාජ්‍යයන් වලට ඍජුව බලපානවා. අන්න ඒ සම්බන්ධයෙන් අපි පසුගිය කාලය තුල කතා කරා. එතකොට අපි මේ රාජ්‍ය නොවන ක්‍රියාධරයෝ කීප දෙනෙක් පිළිබඳව අපි කතා කරා. ඒ අයගේ ක්‍රියාකලාපයන් සම්පූර්ණයෙන්ම රාජ්‍යයන්ට ලෝකයේ තියෙන ඍජු ලෙස බලපානවා. අන්න ඒ කාරණාව හිතේ තියාගෙන තමයි අපි අද මේ පාඩමට පිවිසෙන්නට ඕනේ. ඒ අනුව ඔබට පේනවා අද නෝට් එක පේන්නේ නැත්තම් කියන්න ඕනේ. ඔයගොල්ලන්ට ටියුට් එක පේනවා නේද? ගිය සතියේ මේ ටියුට් එක පේනුන්නේ නැහැ කියලා කිව්වා ළමයි. ඒ නිසා මම හිතනවා අද ටියුට් එක පේනවා ඇති කියලා. එහෙම කාට හරි ගැටලුවක් තියෙනවා නම් ටියුට් එක පේන්නේ නැත්තම් කතා කරලා කියන්න. ඒකම මම මුලදී ඔයගොල්ලන්ට කිව්වා මේක print out එකක් ගන්න කියලා. එතකොට ඔබට ඒක ළඟ තියාගෙන පාඩමට අහුම්කම් දෙන්න පුළුවන්. ඒක සංවර්ධනය කරගෙන නෝට් එක හදා ගන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ එහෙම කරා නම් වඩා හොඳයි. දැන් මේ පාඩම අවසන් වුණාට පස්සේ අද දවසේ අපි බලාපොරොත්තු වෙනවා අවසාන පාඩම. 15 වෙනි අවසාන පාඩම දේශපාලන විද්‍යාවේ ශ්‍රී ලංකාව සහ ලෝකය කියන පාඩම ටියුට් එක අපි කණ්ඩායමට දානවා, ගෲප් එකට දානවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඒ කාලය තුල ඒක print out එකක් අරගෙන ඒ පාඩමට සම්බන්ධ වෙන්න. එතකොට දැන් අපි අද බලමු එහෙනම් ජාත්‍යන්තර දේශපාලනය කියන මහා විශාල ලෝකය හසුරවන රාජ්‍ය සහ රාජ්‍ය නොවන බලධාරීන් ව්‍යාප්තව බලපෑම් කරන දැඩි ග්‍රහණයන්ට ලෝකය
ප්‍රසාරණය කරන එහෙම නැත්නම් ලෝකයට තර්ජනාත්මකව කටයුතු කරන ඒවට බලපෑම් කරන ජාත්‍යන්තර අවකාශයක් තුල ලංකාව කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන එක තමයි අද මේ පාඩමේදී සාකච්ඡා කරන්නේ. ඒ අනුව බලන්න නවලෝක දේශපාලන ප්‍රවණතා ශ්‍රී ලංකාවට බලපාන ආකාරය. එතකොට නවලෝක ප්‍රවණතා, නවලෝක දේශපාලන ප්‍රවණතා. එතකොට අපි මේ ප්‍රවණතාවයන් කියන්නේ මේ ලෝකය දිනින් දින අලුත් වෙනවා, වෙනස් වෙනවා, අලුත් සංකල්ප, න්‍යායන්, ක්‍රමයන්, ක්‍රමවේද එකතු වෙනවා. ඒවා ක්‍රමිකව වර්ධනය වෙනවා. ඒවා ආර්ථික ඒවා වෙන්න පුළුවන්, දේශපාලන, ඒ වගේම සමාජ, සංස්කෘතික, ඒ වගේම යුදමය වශයෙන් මේ ලෝකයේ තුල විවිධ දේවල් ප්‍රවණතාවයන් අලුත් වෙමින් වර්ධනය වෙමින් ක්‍රියාත්මක වෙනවා. එතකොට අපිට මෙතන ප්‍රවණතාවයන් ලෝකය තුල අපි අර කලින් කතා කරපු සංචාරකයන්, එහෙම නැත්නම් රාජ්‍යයන්, එහෙම නැත්නම් රාජ්‍ය නොවන සංවිධාන, එහෙමත් නැත්නම් මේ දෙකම ලෝකයේ තුල කොයි ආකාරයක ප්‍රවණතාවයන් දක්වනවද, කොයි ආකාරයට හැසිරීම් රටා පෙන්වනවද, අන්න ඒවා ලෝකයට බලපාන ආකාරය අපි පසුගිය කාලේ කතා කරා වගේම ශ්‍රී ලංකාවට ඒව බලපාන ආකාරය අපි අද ව්‍යුහ කරලා ඒ කොටස අපි සංක්ෂිප්තව අපේ රටට කොහොමද ලෝකයේ අලුත් දේශපාලන ප්‍රවණතාවයන් බලපාන්නේ කියන එක තමයි පැහැදිලි කරගන්න උත්සාහ කරන්නේ. එතකොට දරුවනේ අපි ගත්තාම අද ලෝකය ගෝලීය කරන ලෝකයක්. එහෙම නැත්නම් ගෝලීය කරන ලෝක සමාජ අවකාශයක්, ලෝක සමාජ අවකාශයක් තමයි අද අපි දකින්නේ. එතකොට දැන් පේනවා ඇති. එතකොට අපිට පේනවා දැන් ලෝකයේ අද පවතින සමාජය ගෝලීයකරණය වූ සමාජ තලයක්, අවකාශයක් තියෙන්නේ. ඔබ නෝට් එකක් හදාගන්න ඕනේ. එතකොට අපි සාමාන්‍යයෙන් නිරන්තරයෙන් අපි හැමෝම දන්න දෙයක් තමයි අද ලෝකයේ කිසිම රාජ්‍යයකට, කිසිම රටකට තනිව ජීවත් වෙන්න බෑ. උදකලාව තනිවම තමුන්ගේ ආර්ථික දේශපාලන ක්‍රියාදාමයන් අභිමත පරිදි හසුරුවමින් ක්‍රියාත්මක වෙන්න බෑ. අපි ඒකට කියන විවෘත භාවයක් තියෙනවා කියලා අද ලෝකේ. උදකලා භාවයක් නෙවෙයි, විවෘත භාවයකින් ජාත්‍යන්තර තලය තුල කටයුතු කරනවා කියන එක. ඒකෙන් අදහස් කරන්නේ කිසියම් රාජ්‍යයකට තනිව උදකලා වෙලා එහෙම නැත්නම් සංවෘත වෙලා තමන්ගේ දේශ සීමාවට පමණක් තනි වෙලා පවතින්න බෑ. ඒ බෑ කියලා කියන එකේ අදහස තමයි එහෙනම් අපි ලෝකෙට විවෘත වෙන්න ඕනේ කියන එක. මොකද ඔබ දන්නවා ඒකට හේතුව කිසියම් රාජ්‍යයකට අවශ්‍ය වන
සියලුම භාණ්ඩ සේවා සපයා ගන්න බැහැ තනිවම අද තියෙන සංකීර්ණ අවශ්‍යතාවත් එක්ක. මෙන්න මේ හේතුව නිසාද පවතින දේවල් පවත්වා ගන්න අතරම අනිකුත් අවශ්‍ය දේවල් වෙනත් ප්‍රදේශවලින් වෙනත් රාජ්‍යවල සහයෝගය ඇතිව ලබා ගන්න වෙනවා මිනිස් පාරිභෝජන හා අනිකුත් සේවා අවශ්‍යතා. එනිසා තනිව රාජ්‍යයකට අද ලෝකයේ තුල හුදකලාව පවතින්නට නොහැකියාවක් තියෙනවා. ඒ අනුව අපි ගත්තහම ජාතික රාජ්‍යයක් තමන්ගේ ප්‍රතිපත්ති අපි මෙතන අපි කියන්නේ ජාතික ප්‍රතිපත්ති රටක් ඉස්සරහට ගෙනියන්නට රාජ්‍යක ආණ්ඩුවක් විසින් ප්‍රතිපත්ති මාලාවක් ඉදිරිපත් කරනවා. අපි වගේනවා ඒවට කියනවා රාජ්‍ය ප්‍රතිපත්ති. මේ රාජ්‍ය ප්‍රතිපත්ති තීරණය කරන්නේ නැත්නම් ඒවා තීරණය වෙන්නේ ඒ රටේ ජනතාවට එහෙම නැත්නම් ඒ රටේ ආණ්ඩුවට එහෙමත් නැත්නම් ඒ රටේ පවතින දේශීය සම්පත් දිහා බලලා පමණක් ගන්න තීරණ නෙවෙයි. දැන් ඒක අපි මේ නෝට් එකේ ටියුට් එකේ තියෙනවා රාජ්‍යක අභ්‍යන්තර ප්‍රතිපත්ති තීරණය වන්නේ ඒවායේ දේශීය ඉල්ලුම හෝ ජාතික අභිලාෂ හෝ දේශීය අවශ්‍යතා නිසාම නොවේ කියලා. එතකොට එහෙමනම් අපි දැන් පැහැදිලි කරගන්න ඕනේ රටක් ඇතුළේ අපේ ලංකාව ඇතුළේ කියලා අපි උදාහරණයකට ගමු. අපේ රට ඇතුළේ අපි ආර්ථික සංවර්ධන සැලසුම් සකස් කරන්නේ. එහෙම නැත්නම් අපේ දේශීය ආර්ථික සමාජ දේශපාලන ප්‍රතිපත්ති තීරණය කරන්නේ මේ අපේ සම්පත් යොදාගෙන අපේ උවමනාවල් අනුව අපේ දේශීය ජනතාවගේ උවමනාව අනුව පමණක්ම නෙවෙයි. අපි එවැනි ප්‍රතිපත්ති හදනකොට ජාත්‍යන්තර බලවේග අපි දැන් අර බලවේග කියලා කියවුවහම මතක් වෙන්න ඕන ඔයගොල්ලන්ට ජාත්‍යන්තර රාජ්‍යයන් වල ජාත්‍යන්තර සංවිධානවල රාජ්‍ය නොවන සංවිධානවල වෙනත් බලපෑම් කරන සංවිධානවල බලපෑම ඒකට අනිවාර්යයෙන්ම එකතු වෙනවා කියන එක. එතෙන්දී අපි පැහැදිලි කරගන්න ඕනේ දේශීය ඉල්ලුම, දේශීය අභිලාෂ, දේශීය අවශ්‍යතා මත නෙමෙයි රටක ප්‍රතිපත්ති වර්තමානයේ තීරණය වෙන්නේ. ඒ සඳහා ජාත්‍යන්තර පරිසරයේ ගතිකත්වය බලපානවා. ජාත්‍යන්තර පරිසරයේ ගතිකත්වය කියලා කියන්නේ ගතිකත්වය කියන්නේ වෙනස් වීම. ජාත්‍යන්තර පරිසරයේ වෙනස් වීම බලපානවා රටක ප්‍රතිපත්ති සකස් කර ගැනීමේදී. එහෙමනම් අපි දැන් කෙටියෙන් කිව්වොත් එහෙම යම්කිසි රටක ජාතික ප්‍රතිපත්ති සකස් කරනකොට ආර්ථික සමාජ දේශපාලන වශයෙන් ජාතික ප්‍රතිපත්ති සකස් කරනකොට ජාත්‍යන්තර පරිසරයේ ඇති වෙන වෙනස් වීමද ඒවට බලපානවා කියන එක තමයි අපි දැන් මේ පැහැදිලි කරේ. එතකොට මේ මොනවාද ගෝලීයකරණය? දැන් ගෝලීයකරණය කියන එක නැවත නැවත මතක් කරන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ දන්නවා ගෝලීයකරණය ජාත්‍යන්තර මුදල් වෙළඳපොලේ හැසිරීම ආශ්‍රිතව තියෙන ගැටලු ප්‍රශ්න. යම්කිසි රටක අපි ගත්තොත් එහෙම ලෝකයේ බලවත් රටක් ආර්ථික වශයෙන් කඩා වැටුණොත් ඒක ලෝකයේ අනිකුත් රටවල් වලට බලපානවා. දැන් ඔබ දන්නවා පහුගිය කාලය තුල මේ ජාත්‍යන්තර වසංගතයක් ඇති වුණා. එතකොට අපිට ඒක වළක්වන්න බෑ. අපි කියනවා මේ ජාත්‍යන්තරව ඇති වෙන දේවල් විනිවිද යනවා ජාතික රාජ්‍ය භූමිය අභිබව. ඉතින් අපිට පේනවා ඒක අපිට කෙසේවත් වළක්වන්න බෑ. ඒවා ජාත්‍යන්තරව විනිවිදව මම මේ සරල උදාහරණයක් ගත්තේ ඒවා යනවා රටවල් ඇතුළට.
ඒවා වළක්වා ගැනීම හරි අසීරු කාරණාවක්. මොකද ශ්‍රම සංචලනයත් එක්ක ඒ වගේම සංචාරක ව්‍යාපාර මෙන්න මේවා හරහා හොඳ සහ නරක දෙකම රටවල් තුළට ඇතුළත් වෙනවා. එතකොට අපි ඊළඟට කතා කරොත් එහෙම රටක ප්‍රතිපත්ති වලට බලපෑම් කිරීමට අපි දැන් මේ කතා කරපු දේ ගැන කතා කරනකොට දැන් පැහැදිලි කරේ ජාත්‍යන්තර දේශපාලන ආර්ථිකය තුළ සිද්ධ වන ප්‍රවණතාවයන් ලෝකයේ අනිකුත් රටවල් වලට බලපානවා. ඒ වගේම ලංකාවටත් ඒක බලපානවා. එහෙමනම් අපිට දැන් පැහැදිලි කරගන්න පුළුවන් ලංකාව කියන්නේ කුඩා රටක්නේ. ලංකාව මහ ලොකු රටක් නෙමෙයි. ලංකාවට ලොකු ආර්ථිකයක් තියෙන රටක් නෙමෙයි. මහ ලොකු බලපෑම් සහගත දේශපාලනයක් තියෙන රටක් නෙමෙයි. ලංකාව අපි ලෝකයේත් එක්ක සංසන්දනය කරලා බලපුවාම ඒක කුඩා රටක්. කුඩා ආර්ථිකයක් තියෙන රටක්. කුඩා දේශපාලන ශක්තියක් තියෙන රටක්. එතකොට එවැනි රටකට බලපෑම් කරන්න ලෝකේ ලොකු රටවල් වලට පිටකටම බටහිර රටවල් ආසියාතික රටවල් වගේ ඒවට බලපෑම් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ අපිට බලපෑම් කරන්න ලොකු රටවල් වලට පුළුවන්. එතකොට එහෙම බලපෑම් කරන්නේ කොයි වගේ වෙලාවකද? කොයි වගේ අවස්ථාද යොදාගන්නේ? අපි ගත්තාම ණය ලබා දෙන වෙලාවක ආධාර ලබා දෙනකොට ඒවට කොන්දේසි පැනවීම මගින් රටක අභ්‍යන්තර ආර්ථික දේශපාලන ක්‍රමවේදවලට බලපෑම් කරන්න පුළුවන්. එතකොට එහෙමනම් අපි ජාත්‍යන්තර ආර්ථික සහ දේශපාලන යථාර්ථයන් මත අපිට රැඳී පවතින්න සිද්ධ වෙනවා. අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ අපේ මොනම ප්‍රතිපත්තියක් ස්වාධීනව අපිට අනුගත ආවේනික ක්‍රමවේදවලට පමණක් අද රටක් රාජ්‍යයක් හසුරවන්න බෑ. ජාත්‍යන්තර දේශපාලන ආර්ථික ප්‍රවණතා ඒවායේ බල සම්බන්ධතාවයන් වල බලපෑම් බෙහෙවින් ලංකාව වගේ රටකට ඍජු ලෙස බලපාන. එතකොට ඒවා තමයි රාජ්‍ය නොවන සංවිධාන ඒ වගේම සමාජ ව්‍යාපාර වගේ රටවල්. එතකොට මේ අවස්ථාවේ අපි කතා කරේ එහෙමනම් අපිට අපේ ප්‍රතිපත්තියක් හදාගෙන රටක් පාලනය කරන්න බෑ ලංකාවට බටහිර යුරෝපා ආසියාතික බලවත් රටවල් වල බලපෑම අනිවාර්යෙන් ඒ ප්‍රතිපත්තිය ඇතුළට එනවා කියන එක. ඒ නිසා අපිට ස්වාධීන පැවැත්මක් ස්වාධීන ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. එහෙම කරන්න ගියොත් එහෙම අපට ණය ආධාර ලබා දෙන්නේ නැහැ. ඒවට දැඩි කොන්දේසි පනවනවා. එතකොට මේ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා අපිට ජාත්‍යන්තරයට නැමුණු ප්‍රතිපත්ති තමයි ක්‍රියාත්මක කරන්න වෙන්නේ. එතකොට එහෙමනම් කුඩා රාජ්‍යවලට එහෙමනම් අපි දකිනවා සිද්ධ වෙන්නේ ආර්ථික සහ දේශපාලන යථාර්ථයන් මත රැඳී සිටීමට. ඒක කුඩා රාජ්‍යයන්ට සිද්ධ වෙලා තියෙනවා ජාත්‍යන්තර මනදොල පිරවීම සඳහා පිනවීම සඳහා අපේ දේශපාලනය ක්‍රියාත්මක කරන්න සිද්ධ වෙනවා කියන එක පැහැදිලිව තේරුම් ගන්න ඕන කාරණාවක්. එතකොට ජාත්‍යන්තර දේශපාලන ආර්ථික ප්‍රවණතා. දැන් අපි කතා කරපු මේ ලෝකයේ තියෙන දේශපාලන ප්‍රවණතා කොහොමද ඍජු ලෙසම ලංකාවට බලපාන්නේ? එතනදී අපි කෙලින්ම අනුමාතෘකාවක් හැටියට ගන්නවා ආර්ථික ප්‍රවණතා කියන කොටස. අපි අද ගෝලීය කරන ආර්ථිකයක් තියෙන්නේ ලෝකෙ. වර්තමානයේ ගෝලීය ආර්ථික ක්‍රමයක් පවතින්නේ. ඒ අනුව ලංකාව
අපි දකිනවා නිදහස ලබන්නට ලැබුවාට පස්සේ ලංකාවේ යම් යම් ප්‍රතිපත්ති මත ආණ්ඩු පිහිටවාගෙන අපි බොහෝ වෙලාවට ගත්තාම ඔබ දන්නවා ප්‍රධාන පක්ෂ දෙකක් මේ රටේ ආණ්ඩු පිහිටවනවා. ඒ පක්ෂ දෙකේ ප්‍රතිපත්ති අපිට ගත්තහම අතීතය තුළ පරස්පරතාවයක් තිබුණා. විවෘත ප්‍රතිපත්ති, බටහිරවාදී ප්‍රතිපත්ති එක්සත් ජාතික පක්ෂයත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වාමාංශිකවට බර වෙච්ච සමාජවාදී ප්‍රතිපත්තිත් අනුගමනය කරපු පක්ෂ දෙකක්. එතකොට මේ ආකාරයට ක්‍රියාත්මක වෙච්ච ලංකාවේ පාලන ක්‍රම නිදහස ලැබුවාට පස්සේ අපි දකිනවා එසේ වෙනසක් පැවතියද අද වෙනකොට ඒ වෙනස ක්‍රමයෙන් අඩු වෙලා තියෙනවා. අතීතයේ මේ පක්ෂ දෙක අතර ලොකු වෙනසක් තිබුණත් අද වෙනකොට මේ පක්ෂ දෙකේ ප්‍රතිපත්තිවල සමාන්තර බවක්, සමාන බවක් අපිට දකින්නට ලැබෙනවා. එතකොට එතෙන්දී අපිට පැහැදිලි කරගන්න වෙනවා මේ පක්ෂ දෙකේ වුමනාවට මේවා සිද්ධ වුණා නෙමෙයි, මේවා සිද්ධ වෙන්නේ ජාත්‍යන්තර බලපෑම් නිසා කියන එක. මොකද අපි ගත්තොත් උදාහරණයක් ඇටියට විවෘත ආර්ථික ප්‍රතිපත්තිය ලංකාවේ 1980 ගණන් වල තමයි ලංකාවේ විවෘත ආර්ථික ප්‍රතිපත්තිය කියන එක ක්‍රියාත්මක වෙන්නේ. 1970-77 කාලය තුල ක්‍රියාත්මක වෙච්ච රජයේ ප්‍රතිපත්තිය උනේ සමාජවාදී ආර්ථික සංවෘත ආර්ථික ප්‍රතිපත්තිය. නමුත් 78න් පස්සේ අපි දකිනවා ලංකාවේ විවෘත ආර්ථික ප්‍රතිපත්තියකට ගමන් කරනවා. නමුත් අපි දකිනවා 70-77 ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රමුඛ රජයක් පැවතියත් ඒ රජය සිය ප්‍රතිපත්තිය හැටියට සංවෘත සමාජවාදී ආර්ථික ප්‍රතිපත්තියක් අනුගමනය කළා. වර්තමානයේ පක්ෂය බලයට පත් වුණාට ඒ සංවෘත ආර්ථික ප්‍රතිපත්තියට යන්න බෑ. ඒගොල්ලොත් විවෘත ප්‍රතිපත්තිය, විවෘත ආර්ථික ප්‍රතිපත්තියේම ඉන්නවා. එතකොට අපිට පැහැදිලි එහෙමනම් කුමන පක්ෂයක් අද බලයට පත් වුණත් අර ජාත්‍යන්තර තලයේ ක්‍රියාත්මක වන බලපෑම් වලින් මිදිලා කටයුතු කරන්නට නොහැකියාවක් අද තියෙනවා. ඒකට හේතුව තමයි ජාත්‍යන්තර ප්‍රවණතාවය. එනිසා ලංකාවට ඒක ඍජු ලෙස බලපානවා. එතකොට ලංකාවේ 1980 ගණන් වල ඉඳලා විවෘත ආර්ථික ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කළා. ඒ ප්‍රතිපත්තිය ලංකාවේ එවකට හිටපු රජයට අවශ්‍යම නිසා සිද්ධ වෙච්ච එකක් නෙමෙයි. ඒක අපේ දේශපාලන ඉතිහාසය තුල ඉඳලා බලනකොට ක්‍රමිකව විකාශනය වෙලා ලංකාවේ ඒ ප්‍රතිපත්තිය අවසානයේ විවෘත ප්‍රතිපත්තියක් හැටියට විවෘත ආර්ථික ප්‍රතිපත්තියක් ලෙසට දෙසට ගමන් කිරීමක් සිද්ධ වෙලා තියෙනවා. ඒක අද අනිකුත් ආයතන වලින්වත් කටයුතු කරන්න බැහැ. පන්තියකින්නේ එතකොට අපි දැන් පැහැදිලි කරගත්තා එහෙමනම් කුමන ප්‍රතිපත්තියක් පක්ෂයකට තිබුණත් ඒ තමන්ගේ ආවේනික ප්‍රතිපත්තියට යන්න බැරි තරමට ජාත්‍යන්තර බලපෑම් එල්ල වෙලා තියෙනවා කියන එක. එතකොට එහෙමනම් ආණ්ඩු නිදහසෙන් පස්සේ ක්‍රියාත්මක වෙච්ච ඒවා ක්‍රමිකව ක්‍රමානුකූලව ගමන් කරලා තියෙන පියවරෙන් පියවර මේ ධනවාදී ලිබරල්වාදී එහෙමත් නැත්නම් අපි කතා කරන ජාත්‍යන්තර හැසිරීම් වලට
අදාළ වෙන විදියට තමයි ලංකාව ක්‍රමිකව ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඒක පැහැදිලි කරන්න තමයි මේ අපි මෙතන ප්‍රකාශ කරන්නේ විවෘත ආර්ථික දෘෂ්ටිවාද ප්‍රතිපත්තිවලට පටහැනිව සමහර පක්ෂ ඒවට අකමැති වුණත් ඒවා ක්‍රියාත්මක කරන්න සිද්ධ වෙලා තියෙනවා කියන එක. ඒකට හේතු වුණේ ජාත්‍යන්තර සංවිධානවලින් එල්ලවෙච්ච ප්‍රබල බලපෑම්. අපි අද යම්කිසි විකල්ප මාර්ගයකට යන්න ගියත් ඒවා මිදිලා වෙනත් ස්වාධීන ක්‍රමවේද වලට යන්න ගියත් ඒවට ජාත්‍යන්තර තලයෙන් අපිට ඉඩහසර ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි වෙළඳපොළ සහ ගෝලීය ආර්ථිකය කියන එකත් එක්ක අපි අද කුඩා රටක් හැටියට ලංකාව බැඳිලා තියෙනවා. ඒ වගේම ලංකාවේ ආර්ථික හා සමාජ ප්‍රතිපත්ති ලෝක ආර්ථික ප්‍රවණතාවයන් වලට අනුව සකස් කරගෙන තියෙනවා. දැන් අපි තව උදාහරණයක් දෙකක් අරගෙන බලමු. අපිට මේ ලෝක ගෝලීය හැසිරීම් වලින් බේරෙන්න පුළුවන්ද කියන එක. එhmenan දැන් අපිට පළවෙනි උදාහරණය ගන්න පුළුවන් 1980 ගණන් වල ලංකාවේ විවෘත ආර්ථික ප්‍රතිපත්තියක් වෙතට ගමන් කරේ. ඒක ඇත්තටම අපිට ඕනෑවට නෙමෙයි ජාත්‍යන්තර බලපෑම් වල නැත්නම් ඒ අයගේ ඉල්ලීම් වල ඒ අයගේ හැසිරීම් වල පැවති තත්ත්වයක් කියන එක පැහැදිලි කරගන්න ඕන. ඊළඟට අපි දකිනවා අද ඩොලරයට සාපේක්ෂව රුපියල කොහොමද ගමන් කරන්නේ? අවප්‍රමාණය වෙනවා. අපි දකිනවා දිනපතා කාලයෙන් කාලයට කාර්තුවෙන් කාර්තුවට වර්ෂයෙන් වර්ෂයට අපේ රටේ තියෙන රුපියලේ අගය ක්‍රමයෙන් අඩු වෙමින් යනවා. අපි කොහොමදවත් කැමතිද අපේ රුපියල අඩු කරගන්න? ඒකේ ක්‍රය ශක්තිය අඩු කරන්න අපි කැමති නැහැ. නමුත් අපිට කරන්න දෙයක් නැහැ. අපිට සිද්ධ වෙනවා ඩොලරයට සාපේක්ෂව රුපියල අප්‍රමාණය කරගන්න. ඒ වගේම අර පාවෙන විනිමය අනුපාත හදාන්න සිද්ධ වෙනවා. දැන් ඔබ දකිනවා පහුගිය ආණ්ඩු කාලය තුල 1915න් පස්සේ අර මිල සූත්‍ර කියන ඒවා මිල සූත්‍ර ඛනිජ තෙල් මිල සූත්‍රය උදාහරණයක් හැටියට ගත්තොත් එතකොට ඒ වගේ දේවල් සිද්ධ වෙන්නේ මේ අපේ රාජ්‍යයකට ඇත්තටම ලංකාවේ ආණ්ඩුවක එහෙම සූත්‍රයක් හදන්න උවමනාවක් නැහැ. ඒව සේරම ජාත්‍යන්තරව අපිට එන බලපෑම් මත තමයි අපි එදා ඔබට මතකයි මාසෙන් මාසෙට තෙල් මිල සංශෝධනය කිරීමේ සූත්‍රයක් තිබුණා. ඒතර මෙන්න මේ වගේ දේවල්. එතකොට ඒවා දැඩි ලෙස විපක්ෂය විසින් මේ විවේචනයට ලක් කරා. නමුත් එහෙම විවේචනයට ලක් කළා කියලා ඒ අය බලයටපත් වුණාමත් ඒවා වලින් නිදහස් වීම තරම් පහසු නැහැ. මොකද උමන පක්ෂයක් හිටියත් ඒ පක්ෂයට නිදහසේ මේ කාර්යයන් කරන්න තීරණ ගන්න බෑ. ඒවට ජාත්‍යන්තරව බලපෑම් තියෙනවා. අපි උදාහරණයක් ඇටියට ගමු. තව එකක් ගත්තොත් MCC ගිවිසුම ගන්නකො ඇමරිකානු ගිවිසුම කියන එක. එතකොට අපි දැක්කා 2019ට පෙර ඒ ගිවිසුම ලංකාවට ක්‍රියාත්මක කරන්න අත්සන් කරන්න උත්සාහ ගන්නකොට පවතින රජය අනිත් රජයේ සමහර බලධාරීන් කිව්වා ඒක අපි අහෝසි කරන බලයට. නමුත් ඒක අහෝසි කළේ නැහැ. අහෝසි කරන්නේ නැතුව ඒ අය ඒ පිළිබඳව සොයා බලන්න ඒ පිළිබඳව ඒක විධිමත් කරන්න කමිටුවක් පත් කරනවා. එතන අපිට පේනවා එහෙමනම් රටක් ඇතුළත අපිට රටක් හැටියට අපේ තීරණ අරගෙන ක්‍රියාත්මක කරන්න බැරි තරමට ජාත්‍යන්තර බලවේග, ජාත්‍යන්තර සංවිධාන, ජාත්‍යන්තර රාජ්‍යයන්, ජාත්‍යන්තරව පවතින රාජ්‍ය නොවන සංවිධාන, රාජ්‍ය නොවන ක්‍රියාධරයන්, පුද්ගලයන් තරම් බලවත්ද කියන එක. එතකොට මේ තත්ත්වයන් තුළ අපි වගේ රටක ආර්ථිකමය අසරණ භාවය දේශපාලන වශයෙන් අපිට ඇති වෙන තත්ත්වයන් අපිට තීරණය කරන්න
සිද්ධ වෙලා තියෙනවා. එතකොට එහෙමනම් අපි බලන්න ඕනේ අපි එහෙමනම් අපට තියෙනවද වර්තමාන ලෝකයේත් එක්ක තරඟ කරන්න පුළුවන් ආර්ථිකයක්. ලංකාවට තරඟ කරන්න ලෝක දේශපාලන බලපෑම් වලින් නිරුපද්‍රිතව ඒ ඔවුන්ගේ බලපෑම් වලින් නිදහස් වෙලා ස්වාධීනව තනිවම අපිට තරඟ කරන්න පුළුවන් ආර්ථිකයක් අපිට තියෙනවා. එහෙම ආර්ථිකයක් අපිට නැහැ. එහෙම ආර්ථිකයක් තියෙනවා නම් අපිට කිසිම ගැටලුවක් නැහැ. අපේ අවශ්‍යතා අනුව අපේ ජාතික අභිලාෂ අනුව අපිට රට පාලනය කරන්න හැකියාවක් තියෙනවා. එතකොට අපි ගත්තාම එහෙම එකක් අපිට නැත්තම් අපිට ආර්ථික වශයෙන් අපිට ස්වාධීනත්වයක් අපේ රටේ ජාතික අභිලාෂ අනුව අපිට ක්‍රියාත්මක වෙන්න පුළුවන් ආර්ථික ස්වාධිපත්‍යයක් අපිට නැත්තම් එහෙනම් වර්තමාන ලෝකයේ ආර්ථික ස්වාධිපත්‍ය කියන සංකල්පයට අපට එහෙම සාම්ප්‍රදායික අර්ථයක් නැහැ. එහෙනම් අපිට ආර්ථික වශයෙන් ලෝකයේත් එක්ක ගනුදෙනු කරනකොට ආර්ථික ස්වාධිපත්‍යයක් ලංකාව වගේ රටකට නැහැ. ආර්ථික ස්වාධිපත්‍ය අපේ බිඳ වැටිලා තියෙනවා. එතන මේව තමයි ප්‍රධාන කරුණු හැටියට අපි ගන්න ඕනේ. එන ලංකාව ලෝකයේ ආර්ථිකයත් එක්ක සසඳමින් ඒ අයත් එක්ක අපි තුලනය කරලා බලනකොට වර්තමාන ලෝකයේ ආර්ථික ස්වාධිපත්‍ය යන සංකල්පයට එහි සාම්ප්‍රදායික අර්ථයක් නැතයි කියලා කියන්න වෙලා තියෙනවා. එතකොට අපි එමනම් ආර්ථික වශයෙන් බලවත් රාජ්‍යයක් නෙමේ ලෝකයේත් එක්ක. ඒ නිසා අපිට ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කිරීමේදී ඒගොල්ලන්ගේ බලපෑම් වලට යටත් වෙන්න සිද්ධ වෙලා තියෙනවා. එතකොට අපි එහෙම වෙන්නේ ඇයි කියන එක තමයි අපි ඊළඟට කතා කරන්නේ. ශ්‍රී ලංකාව කුඩා ආර්ථිකයක් ඇති රටක් වශයෙන් අපි දකිනවා ලංකාව කුඩා රටක්. අපි මේ කුඩා රටක් කියන්නේ භූමියෙන් පමණක් නෙවෙයි. අපි භූමියෙන් කුඩා බව ඇත්ත. නමුත් භූමියෙන් විතරක් නෙමෙයි අපි කුඩා වෙලා තියෙන්නේ. අපි කුඩා වෙලා තියෙනවා ආර්ථිකයනුත් අපි කුඩා රටක්. ඒ වගේම දේශපාලන වශයෙන් තියෙන බලයෙන්ුත් අපි කුඩා බලයක් සහිත රටක්. ඒ නිසා වර්තමානයේ කුඩා ආර්ථිකයක් කුඩා දේශපාලන ශක්තියක් ඇති රටක් හැටියට අපි එහෙම අර්ථ දක්වන්නේ ඇයි අපි කුඩා ආර්ථිකයක් තියෙනවා කියන්නේ. කුඩා ආර්ථිකයක් ඇති රටක් කියලා අපි සලකන්නේ ඇයි මේ රට. දැන් අපි දකිනවා මෙන්න මෙහෙම අපිට ඔකට තර්කයක් ගොඩනගන්න පුළුවන්. අපේ රටට අවශ්‍ය වන සියලුම අවශ්‍යතා ප්‍රමාණවත් ලෙස අපට සපයා ගන්න හැකියාවක් තියෙනවා නම් අපි කුඩා ආර්ථිකයක් තියෙන රටක් නෙමෙයි. අපිට ප්‍රමාණවත් ලෙස අපේ රටට හොඳ ආදායමක් තියෙනවා නම් අපේ රටේ හොඳ නිෂ්පාදනයක් අපේ රටට ප්‍රමාණවත් ජාත්‍යන්තරයට අපනයනය කරන්න පුළුවන් අපිට නිෂ්පාදන තියෙනවා නම් අපිට ජාත්‍යන්තර වෙළඳපොළත් එක්ක තරඟ කරන්න පුළුවන් බඩු භාණ්ඩ අපි නිෂ්පාදනය කරනවා නම් අපිට හොඳ ආදායමක් ලැබෙනවා නම් අපිට ධන හොඳ ආර්ථිකයක් තියෙනවා නම් අපේ ආදායම් තත්ත්වය ඉහළ නම් අන්න අපි කුඩා ආර්ථිකයක් තියෙන රටක් හැටියට සලකන්නේ. එහෙනම් අපි කියනවා ලංකාව හොඳ දියුණු ආර්ථිකයක් තියෙන රටක් හැටියට. එතකොට අපි විශේෂයෙන් අපි කුඩා ආර්ථිකයක් තියෙන රටක් හැටියට අපිට අනිවාර්යයෙන්ම අපේ අඩු ආදායම අපිට අඩු ආදායමක් තියෙනවා. එහෙමනම් අපිට අඩු කොටස සම්පූර්ණ කරන්න තවත් රටක් මත යැපෙන්න සිද්ධ වෙනවා. අපි උදාහරණයක් ඇටියට අපි 50ක් නම් අපේ රටේ අවශ්‍යතාව වලින් භාණ්ඩ නිෂ්පාදනය කරන්න අපිට ඉතිරි 50 වෙනත් රටකින් ගේන්න වෙනවා. ආදායමත් එහෙම. අපේ රටේ අපි
උපයන ආදායම 30% නම් අපිට ඉතුරු 70% වෙනත් රටක ආධාරයක් හෝ ණයක් හෝ අරගෙන ඒ ගනුදෙනු සම්පූර්ණ කරන්න වෙනවා. එතකොට එතෙන්දී අපි කතා කරන්නේ එහෙමනම් අපි අනිවාර්යයෙන්ම ජාත්‍යන්තර ආර්ථික හා වාණිජ ආධාර මත යැපෙන්න සිද්ධ වෙනවා. අර අඩුව ඉඩස පුරව ගන්න. මොකද අපිට අතිරික්ත ආදායම් අතිරික්ත නිෂ්පාදන ඇති රටක් නෙමෙයි. ඒ නිසා අපිට අඩුව පුරවන්න, හිඩස පුරවන්න ආර්ථික සහ වාණිජ ආධාර මත යැපෙන්න සිද්ධ වෙනවා. එතකොට ඒ ජාත්‍යන්තර වශයෙන් ආධාර හා වාණිජ ආධාර සහ ජාත්‍යන්තර ආර්ථිකයත් එක්ක අපිට ගනුදෙනු කරන්න සිද්ධ වෙනකොට අපිට සිද්ධ වෙනවා ජාත්‍යන්තරයට ආරාධනා කරන්න, අපිට ණය ගන්න ඕනේ, අපිට ආධාර ගන්න ඕනේ, අපිට ජාත්‍යන්තර ප්‍රාග්ධනය අවශ්‍ය වෙනවා, ජාත්‍යන්තර දැනුම අවශ්‍ය වෙනවා, ජාත්‍යන්තර වෙළඳ ආර්ථිකයේ අත්දැකීම අපේ රටට අවශ්‍ය වෙනවා. එතකොට අපිට ඒ වගේ අපි ජාත්‍යන්තර තලයෙන් යම් දේවල් බලාපොරොත්තු වෙනකොට ලංකාව ජාත්‍යන්තර ප්‍රාග්ධන ආධාර අපි ලබනකොට අපිට සිද්ධ වෙනවා ලිබරල් තරඟකාරී ආර්ථික හා දේශපාලන ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න වෙනවා. අපිට යම්කිසි ආකාරයක ආයෝජනයක්, යම්කිසි ආකාරයක ප්‍රාග්ධනයක්, යම්කිසි ආකාරයක ණයක්, යම් ආකාරයක ආධාරයක්, අපිට මූල්‍ය උපදේශයක් අපිට ලැබෙනකොට අපිට ලැබීමත් එක්කම අපිට ජාත්‍යන්තරයෙන් තව දෙයක් එනවා පිටිපස්සෙන්. ඒ තමයි බලපෑම. ඒ බලපෑමට යටත්ව අපිට සිද්ධ වෙනවා ඒගොල්ලන්ගේ අර ධනවාදී තරඟකාරී ආර්ථික ක්‍රම එක්ක අපිට සැසඳෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම ලිබරල් ප්‍රතිපත්ති අනුගමනය කරන්න අපිට සිද්ධ වෙනවා. එතකොට එහෙම නැත්නම් අපිට ඒ අය විවිධ කොන්දේසි පනවනවා. වැඩි ණය දෙන්න පුළුවන්, හැබැයි පොලිය වැඩියෙන්. නිදහස් ණය අපිට දෙන්න පුළුවන්, වැඩි ණයක් දෙන්න නම් වැඩි පොලියක් අපට ඕන. එතකොට අපිට ආර්ථිකය සම්පූර්ණ කරගන්න යම් ආකාරයක ණයක් ගන්න වෙනවා නම් පොලිය කියන එක සලකන්නේ නැතුව සමහරලාට ක්‍රියාත්මක වෙන්න වෙනවා. ඒක ලංකාවේ රජයන්ට මේ සියවස තුල ඇති වෙලා තියෙන තත්ත්වයක්. වැඩි පොලියට වැඩි ණය අපේ රටට ගන්න වෙලා තියෙනවා 2000න් පස්සේ. එතකොට අපි ගත්තාම අපිට ඊළඟට තව එන කොන්දේසිදී අපිට ජාත්‍යන්තර මූල්‍ය ආයතන වලින් සහ බටහිර රටවලින් ණය සහ ආර්ථික ආධාර ගන්නකොට අපිට ලංකාවට ජාත්‍යන්තර මූල්‍ය ආයතන වලින් සහ බටහිර රටවලින් ණය සහ ආර්ථික ආධාර ලැබෙන විට අපිට විශේෂ කොන්දේසි පනවනවා මේ අය. මේ විශේෂ කොන්දේසි තමයි ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කරන්න ඕනේ. අපේ රටවල් වල සමානාත්මතාවය, නිදහස, ආගමික නිදහස, පෞද්ගලික නිදහස, ආර්ථික නිදහස අපි ජනිත කරවන්නට ඕනේ. ඒ කොන්දේසි ක්‍රියාත්මක කරන්න අපි නීති සම්පාදනය කරන්න ඕනේ. එහෙම කරනවා නම් විතරයි අපිට මේ බටහිර රටවල් වලින් අපිට යම් උපකාර ලැබෙන්නේ. නිදහස් මැතිවරණ තියන්න ඕනේ. එතකොට මේ මැතිවරණ අධීක්ෂණය කරන්නත් බටහිර රටවල් වලින් පුද්ගලයන්ට අවස්ථාව දෙන්නත් ඕනේ. ඒ අය කියනවා නම් මේ මැතිවරණ සාධාරණ නිදහස් මැතිවරණ නෙමෙයි කියලා අපිට ජාත්‍යන්තර ලෝකයේ යම්කිසි බලපෑමකට ලක් වෙන්න පුළුවන්. ඒ නිසා අපිට නිදහස් සහ සාධාරණ මැතිවරණයක් තියනවාද කියන එකේදී අපි නෙමෙයි සෑහීමකටපත් වෙන්න ඕනේ. අර බටහිර රටවල් වලින් එන සංවිධාන තමයි සෑහීමකටපත් වෙන්න ඕනේ. අපි සාධාරණ මැතිවරණ තියනවා කියලා. එතකොට තමයි අපේ රටේ අර
ආධාර අපේ රටට ආධාර ණය ප්‍රාග්ධනය වගේ දේවල් ලබා ගන්න පහසුකමක් වෙන්නේ. එතකොට මේ தත්ත්වය අපි හඳුන්වන්නේ අපි මාතෘකාවක් හැටියට කිව්වොත් එහෙම සංවර්ධන ආධාර සමග එන කොන්දේසි කියලා. සංවර්ධන ආධාර සමග එන කොන්දේසි කියන නමින් තමයි ජාත්‍යන්තරේ මේක අපි හඳුන්වන්නේ. එතකොට බොහෝ අවස්ථාවල අපි දකිනවා මේ ලංකාව තුළ වුණත් දේශපාලන වශයෙන් බලන්න අපේ රටේ දේශපාලන පක්ෂවල ප්‍රතිපත්ති අතර ගැටීම් ඇති වෙනවා අපි ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කිරීමේදී. අපි බොහෝ වෙලාවට ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කරනකොට ආණ්ඩු පක්ෂය ගන්න තීරණවලදී විපක්ෂය දැඩි ලෙස ඒවට විවේචනයන් එල්ල කරනවා. අපි දකිනවා මෙහෙම විදේශ ආධාර ලබා ගන්නකොට විදේශ ණය ලබා ගන්නකොට කොන්දේසි මත ණය ලබා ගන්නකොට විදේශ ගිවිසුම් වලට අපි යනකොට විපක්ෂ කණ්ඩායම් දැඩි ලෙස ඒවා විවේචනය කරනවා. ඒ වගේම තමයි විපක්ෂයේ ඉන්න පක්ෂය ආණ්ඩු පක්ෂය බවට පත් වුනහම අර පෙර පැවති ආණ්ඩු පක්ෂ විපක්ෂය වෙලා ඒගොල්ලෝ දැඩි විවේචන එල්ල කරනවා මේ ජාත්‍යන්තර තලයේ ලංකාවේ හැසිරීම වලට. එතකොට අපිට ඒක ගන්න පුළුවන් උදාහරණ හැටියට අපිට ගන්න පුළුවන් අපි දැන් වර්තමානයේ තුලට ගියොත් එහෙම අපි දකිනවා චීනයත් සමග ඇතිවෙච්ච පසුගිය රාජ්‍ය තුල ඇතිවෙච්ච ගිවිසුම් වලදී ඒවා දැඩි ලෙස විවේචනයට ලක් කරා ඒවකට විපක්ෂය. ඒ වගේම අද වෙනකොට වර්තමාන රාජ්‍ය ගන්න තීරණ වලදී එදා හිටපු ආණ්ඩුව අද විපක්ෂයේ ඉඳගෙන දැඩි ලෙස විවේචනය කරනවා. එතකොට මේ ජාත්‍යන්තර තලයේත් එක්ක ගනුදෙනු කරනකොට අභ්‍යන්තරික වශයෙන් විශාල ගැටලු ඇති වෙනවා. අභ්‍යන්තර ගැටලු රට තුල නිර්මාණය වෙනවා. මේ සංවර්ධන ආධාර කොන්දේසි සහිතව ගැනීමේදී ඊළඟට අපි තව උදාහරණයක් අරගෙන බැලුවොත් අද මේ මෑත සමකාලීනව අපි දකිනවා පළාත් සභා පිළිබඳව අද වර්තමානයේ මතුවලා තියෙන ප්‍රශ්න. එතකොට කොටසක් පළාත් සභා අහෝසි කිරීම සම්බන්ධයෙන් කතා කරනවා. තවත් කොටසක් පළාත් සභා පිළිබඳව පවත්වාගෙන යා යුතුයි කියන එක පිළිබඳව යම් අදහස් දක්වනවා. එතකොට මෙන්න මේ වගේ ඒවා ජාත්‍යන්තරය තුළ අපි දකිනවා මේක ඉන්දු ලංකා ගිවිසුමත් එක්ක මේක ජාත්‍යන්තරයට යම් සම්බන්ධතාවයක් තියෙන එකක් හැටියට පළාත් සභා ක්‍රමය කොහොම විසඳනවද කියන එක පිළිබඳව අපිට ගැටලුවක් අද වෙනකොට ලංකාවේ මතුවෙමින් තියෙනවා. ඊළඟට අපි මේ සංවර්ධන ආධාර සහ කොන්දේසි එක්ක කටයුතු කරනකොට මම දැන් මේ ඔබට ප්‍රකාශ කරේ ඒවා ගැටෙනවා. පක්ෂ අභ්‍යන්තරයේ පක්ෂ අතර රට ඇතුලේ රටේ සංවිධානය එක්ක ආණ්ඩුවක් කරන කාරණාවලදී ඒවා දැඩි ලෙස ගැටීමේ අවස්ථාවන් අපි දකිනවා. එතකොට අපි 1980 ගණන් වල ලංකාවේ විවෘත ආර්ථික ප්‍රතිපත්ති වලට ගිය වෙලාවේ ඒවකට විපක්ෂය ඒවා දැඩි ලෙස විවේචනයට ලක් කරනවා. ඒකට අදටත් සමහර අවස්ථාවල ඒ නිදහස් ආර්ථික ප්‍රතිපත්තිය තුල ලැබුණු අයහපත් ප්‍රතිඵල පිළිබඳව අදටත් මේවායි විපක්ෂ පක්ෂ යම් ආකාරයක විවේචනයන් එල්ල කරලා තියෙනවා. එතකොට අපි දකිනවා මේ ජාත්‍යන්තරය තුලින් අපිට මෑත කාලීනව තවත් උදාහරණයක් ගන්න පුළුවන්. අපිට දීපු කොන්දේසි ඔබ දන්නවා අපේ නිර්යාත කියලා කියන්නේ අපි අපනයනය කරන දේවල්. අපි විශේෂයෙන් ඇඟලුම් අපනයනය කරනකොට මේ යුරෝපා සංගමය විසින් අපිට සහනයක් දීලා තිබුණා GSP+ කියලා. සහනයක් දීලා තිබුණා. එතකොට මේ සහනය
යුරෝපා සංගමය විසින් ලබා දුන්නේ අපි ඒ යුරෝපා සංගමයේ කොන්දේසිවලට යටත්ව අපේ නිර්යාත එහෙම නැත්නම් අපේ අපනයනයන් සිදු කරાવી එහෙම නැත්නම් අපේ රට ඇතුළත යුරෝපා සංගමයේ අවශ්‍යතාවයන් ඉටු කරાવી කියන බලාපොරොත්තුව මත තමයි අපිට GSP+ කියන සහනය ලබා දුන්නේ නිර්යාත සඳහා. නමුත් 2010 දී පැවති රජය යම් අපි දකිනවා 2009 දී ලංකාවේ පැවති වාර්ගික යුද්ධය අවසන් වුණාට පස්සේ පත්වෙච්ච රජය විසින් යම් ආකාරයක රට තුල යුරෝපා සංගමයට තරම් ලැබියාවක් නැතුව කටයුතු කරන්න පටන් ගත්තා. එතකොට ඒ අවස්ථාවේදී 2010 වසරේ GSP+ සහනය කපා හැරියා. එතකොට ඒ කාලය තුල ඒ කාර්තුව තුල අපිට ලැබුණේ නැහැ. මොකද ඒ වකට හිටපු රාජ්‍ය යුරෝපා ගැති නොවීම හේතු කොටගෙන යම් ස්වාධීන ප්‍රතිපත්තියක් රට තුල අනුගමනය කිරීම ඒකට යුරෝපා සංගමයේ ඇතිවෙච්ච අප්‍රසාදය හේතු කොටගෙන ඒගොල්ලන්ගේ ආයුධය පාවිච්චි කරා GSP+ කපා හරිනවා කියලා. නමුත් 2015 බලයට පත්වෙච්ච රජය නැවතත් යුරෝපා සංගමයත් එක්ක සාකච්ඡා කිරීමකින් අනතුරුව නැවත GSP+ සහනය ලබා ගන්නට හැකියාව ලැබුණා. එතකොට අපිට පේනවා එහෙමනම් ජාත්‍යන්තර දේශපාලනය, ජාත්‍යන්තර සංවිධාන කෙතරම් අප රටට බලපෑම් එල්ල කරනවද? ඒවායින් විනිර්මුක්තව අපිට අපේ ආර්ථික දේශපාලන කටයුතු කරන්න බැහැ කියන එක ඔබ අවබෝධ කරගන්නට ඕන. එතකොට අපි දකිනවා 2015 වෙනකොට මේ යුරෝපීය රටවල් ඇතුළු බලවත් රාජ්‍යයන් විසින් බලවත් සංවිධාන විසින් අපේ රටට කරන ලද බලපෑම් ඔබ දකිනවා මානව හිමිකම් කොන්සම තුල 2010-2015 කාලය තුල ගෙන ගිය ලංකාවට එරෙහි ව්‍යාපාරය, එතකොට කම්කරු අයිතිවාසිකම් සම්බන්ධයෙන්, පරිසරය සම්බන්ධයෙන් විශාල අපට විරෝධයක් ජාත්‍යන්තර තලය තුල ඇති වෙලා තිබුණා. නමුත් 2015 වර්ෂය වෙනකොට මේ කොන්දේසි වලට යටත් වුණා ඒවකට හිටපු රාජ්‍ය. මේ කොන්දේසි වලට යටත් වෙලා ඔවුන් මේ අයත් එක්ක එකඟ වෙනවා. මානව හිමිකම් ආරක්ෂා කරන්න, කම්කරු අයිතිවාසිකම් පරිසරය ආරක්ෂා කරන්න, යහපාලනය ඇති කරන්න 2015 දී ඒ රාජ්‍ය ජාත්‍යන්තර තලයත් එක්ක එකඟ වෙනවා. එතකොට ඒ එකඟ වීම මත තමයි ජාත්‍යන්තරික වශයෙන් ඒ අයට යම් යම් සහනයන් ලබා දුන්නේ. එතකොට මේ තේමා වලට අදාළව ජාත්‍යන්තර ප්‍රඥප්තින් 27කට එවකට හිටපු රජය එකඟ වෙනවා ජාත්‍යන්තර ප්‍රඥප්තින් 27කට එකඟ වෙලා කටයුතු කරන්න සැදී පැහැදී සිටීම දකින්න ලැබෙනවා 2015 2019 කාලය තුල. එතකොට ඒගොල්ලන් ඒ පමණක් නෙමෙයි. අපේ ලංකාව තුල එවකට තිබිච්ච නීති පවා වෙනස් කරන්න ජාත්‍යන්තර බලපෑම් අපිට ආවා. එතකොට අපි උදාහරණයක් ඇටියට ගත්තොත් අපරාධ නීති විධිවිධාන සංග්‍රහය, ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත තවත් නීති ගණනාවක් සංශෝධනය කරන්න අපිට බලපෑම් කරා ජාත්‍යන්තර දේශපාලනය විසින්. ඒතර දැන් බලන්න මෙන්න මේවා මේ කොන්දේසිත් එක්ක එකඟ නොවි රටක් ඉස්සරහට ගෙනියන්න අමාරුයි, අසීරු තත්ත්වයක් තියෙනවා කියන එක ඔබට දැන් පැහැදිලි වෙන්න ඕනේ. මෙන්න මේ වගේ කොන්දේසි අපිට නිරන්තරයෙන් එල්ල කරනවා ජාත්‍යන්තර දේශපාලනය තුලින්. එතකොට දුවේ පුතේ අපි දැන් එහෙමනම්
පැහැදිලි කරගත්තා ජාත්‍යන්තර දේශපාලනය ලංකාවට මොන ආකාරයට බලපෑම් කරනවද කියන එක. එතකොට අපරාධ නීති විධිවිධාන පසුගිය කාලය තුල ඇතිවෙච්ච අපරාධ යුද අපරාධ රාජ්‍ය දේපල සම්බන්ධයෙන් අවභාවිතා පිළිබඳව නීති සකස් කරන්න. එතකොට ඔබ දන්නවා ත්‍රිපුද්ගල අධිකරණ ඇති කරන්න ඒවකට තිබිච්ච රජයට විරුද්ධව දේශපාලඥයින්ට විරුද්ධව චෝදනා එල්ල කරන්න විශාල වශයෙන් මේ ජාත්‍යන්තර බලපෑම් ඇති වෙලා තියෙනවා. එතකොට අපි මේ දේශපාලන ප්‍රවණතා තුළ වර්තමාන ලෝකයේ බටහිර ජාත්‍යන්තර දේශපාලන ආධිපත්‍ය පිරිහෙමින් පවතී. එතකොට දැන් අපි සාමාන්‍යයෙන් අපි සමස්තයක් හැටියට මෙතෙන්දි දැන් සැලකුවොත් දැන් මම කලින් කතා කරා ලංකාවට දැන් ඍජු ලෙසම බලපාපු කාරණාවන් පිළිබඳව දැන් කතා කරේ. එතකොට දැන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා යම් ආකාරයක ලෝක දේශපාලනය තුළ නැත්නම් ජාත්‍යන්තර දේශපාලනය තුළ ඇති වෙලා තියෙන ප්‍රවණතාවය. දැන් මෙවැනි තත්ත්වයක් ඇති වෙමින් පවතින පරිසරයක මේ ලෝක දේශපාලනයේ බලතුලනයකුත් සිද්ධ වෙනවා. දැන් අපිට ලංකාවට මෙවැනි ආකාරයක බලපෑම් යම් ආකාරයක සම්බන්ධතා ඇතිවීමත් එක්ක ලෝකයේ දිහා බලාගෙන ඉන්නකොට අපිට පේනවා අර බටහිර කඳවුර ඒ වගේම අනිත් පැත්තෙන් තිබිච්ච රුසියන් කඳවුරු බිඳ වැටීම ඊට පස්සේ ද්විද්‍රවීය දේශපාලනය බහුද්‍රවීය දේශපාලනයට ගමන් කිරීම කියන ඒවත් අපිට බලපාන. එතකොට අපි බලමු අන්න ඒවා කොහොමද අපිට බලපාලා තියෙන්නේ කියන එක. අපි දකිනවා නූතන දේශපාලන ප්‍රවණතාවලදී මේ බටහිර ජාත්‍යන්තර දේශපාලනය ඒකාධිකාරයක් ගොඩනගන්නට වෙරදරමින් මාන බලමින් සිහින දකමින් සිටිපු ඇමරිකා වගේ රටවල් වල ඒ ඒකද්‍රවීය දේශපාලනය බිඳ වැටෙනකොට ඊළඟට බටහිර ජාත්‍යන්තර දේශපාලන ආධිපත්‍යය පිරිහෙමින් පවතිනකොට අපි දකිනවා ආසියාකරයේ වෙනම ආධිපත්‍යයක් ගොඩනැගෙනවා. ආසියාකරයේ විශේෂයෙන් චීනය ගත්තහම චීනය යම් ආකාරයක බලවත් වීමක් බටහිර පිරිහීමත් එක්ක වර්තමානයේ අපි දකිනවා චීනය යම් ආකාරයක ප්‍රබලත්වයක් ආසියානු රටක් වශයෙන් බලවත් වීමක් අපි දකිනවා. එතකොට මම ඊට පෙර කතා කරා චීනය විතරක් නෙමෙයි බ්‍රික්ස් රටවල් මේ ආදී වශයෙන් රටවල් ගොඩක් අද ලෝක දේශපාලනය තුළ බලවත් වෙන බවක් අපිට පේනවා බලවත් වෙමින් පවතිනවා. එතකොට බහුද්‍රවීය බලතුලනයක් තමයි දැන් ලෝකයේ තුල ඇති වෙමින් පවතින්නේ. එතකොට මේ බහුද්‍රවීය දේශපාලන බලතුලනයත් එක්ක අපට ආසන්නම රාජ්‍යයක් හැටියට චීනය අපි චීනය වර්ධනය වීමත් එක්ක ලංකාව චීනයත් එක්ක සමීප සම්බන්ධතා ඇති කරගන්න උත්සාහ කරනවා. දැන් අපි 80 ගණන් වල ලංකාව පිළිබඳව කතා කරොත් එහෙම ලංකාව චීනයත් එක්ක නෙවෙයි 80 ගණන් වල විවෘත ආර්ථිකයත් එක්ක සම්බන්ධතා ඇති කරගත්තේ ඔය බටහිර රටවල් සමග ස්වීඩනය, බ්‍රිතාන්‍ය, කැනඩාව, ජර්මනිය, සිංගප්පූරු වගේ රටවල්. මම ආපහු කියන්න මේ රටවල් එතකොට 70 පස්සේ 80 ගණන් වල විවෘත ආර්ථිකයත් එක්ක අපේ ලංකාව සම්බන්ධකම් පවත්වා ගත්තේ ස්වීඩන්, බ්‍රිතාන්‍ය, කැනඩාව, ජර්මනිය, සිංගප්පූරු වගේ අර බටහිරවාදී ධනවාදී රාජ්‍යයන් එක්ක. නමුත් අද වෙනකොට අපි මේ තත්ත්වයෙන් ක්‍රමිකව මිදෙමින් අපි අද ජාත්‍යන්තර දේශපාලනයේ චීනය සමග තමයි මේ සම්බන්ධතාවය ගොඩනගාගෙන තියෙන්නේ. එතකොට අපිට එතෙන්දි පැහැදිලි වෙනවා. ඒ වගේම අපි ඉන්දියාව සමග සම්බන්ධතාව ගොඩනගා ගන්නවා.
එතකොට අපිට මෙතන පැහැදිලි වෙනවා එහෙනම් ලෝක දේශපාලනය තුලත් ඇතිවෙච්ච වෙනස් වීම අනුව අපිත් වෙනස් වෙලා තියෙනවා කියන එක. අපි ගත්තාම බටහිර පිරිහෙමින් යනකොට චීනය නැගිටිනකොට අපිත් බටහිරෙන් ඈත් වෙමින් චීනියත් එක්ක ජාත්‍යන්තර දේශපාලන ප්‍රවණතාවයන් සම්බන්ධතාවයන් ඇති කරගෙන තියෙන බව පැහැදිලි කරගන්න ඕනේ. එතකොට අපිත් මේ බල තුලණයට අනුව ගතිකත්වයක් වෙනස් වීමක් ඇති කරගෙන තියෙනවා. එතකොට එහෙමනම් අපිට මෙතෙන්දී පැහැදිලි වෙනවා ජාත්‍යන්තර දේශපාලනයේ චලනයන් ජාත්‍යන්තර දේශපාලනයේ චලනයන්ට අනුව අපිත් චලනය වෙලා වෙනස් වෙලා අපේ ප්‍රතිපත්ති වලට අනුගතව අපේ සම්බන්ධතාවයන් ගොඩනගාගෙන තියෙනවා කියන එක. එතකොට දුවේ පුතේ අපි මෙතනදී දැන් මේ කතා කරේ දේශපාලන ප්‍රවණතා යටතේ ඒවා වෙනස් වෙලා තියෙනවා. අතීතයේ තිබිච්ච ප්‍රවණතාවයන් ලෝකයේ වෙනස් වීමත් එක්ක ලංකාවත් ඒ ප්‍රවණතාවයන් අනුව වෙනස් වෙමින් ගිහිල්ලා තියෙනවා. අද අපි බටහිර දේශපාලනයට වඩා චීනය සමග ආසියාකර දේශපාලනයට යොමු වෙලා තියෙනවා. එතකොට බලමු මොනවද මේ ඇතිවෙච්ච චලනයන් කියන එක පිළිබඳව. චලනයන්දී සංවේදී වෙමින් ගෝලීය දේශපාලනයට හැඩගැසෙනවා. එතකොට එහෙමනම් අර මම මුලින් කිව්වා අපි කිසියම් රටකට අද තනිව ක්‍රියාත්මක වෙන්න බෑ. ජාත්‍යන්තර දේශපාලනයේ තුල සිද්ධ වෙන චලනයන්ට වෙනස් වීම වලට ගතිකාවන්ට අනුව ඕනෑම රටකට වෙනස් වෙන්න සිද්ධ වෙනවා. ඒ අනුව අපි දකිනවා ශ්‍රී ලංකාව ජාත්‍යන්තර සමාජයේ අන්‍ය සමාජිකයෙකු ලෙස ජාත්‍යන්තර චලනයන්ට සංවේදී වෙමින් ගෝලීය දේශපාලනයට හැඩගැසෙමින් පවතී. එහෙමනම් අපි මෙතෙන්දී පැහැදිලි කරගන්න ඕනේ ජාත්‍යන්තර ලෝකයේ යම් වෙනසක් සිද්ධ වන්නේද ඒ වෙනසට ප්‍රතිචාරයක් හැටියට ලංකාවත් වෙනස් වෙන්න ඕනේ. වෙනස් වෙනවා. එතකොට අපිත් එහෙමනම් අද ආර්ථික වශයෙන් සංස්කෘතික වශයෙන් ප්‍රතිපත්තිමය වශයෙන් වෙනස් වීම වලට ලක් වෙලා තියෙනවා. අපි උදාහරණ හැටියට ගත්තාම මෙතෙන්දී අපි දකිනවා මානව අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ පොදු සම්මුතියන් වලට අපි එළඹිලා තියෙනවා. එතකොට අපි මානව අයිතිවාසිකම් ආරක්ෂා නොකරන රජයක් හැටියට ජාත්‍යන්තර ප්‍රචාරණයක් ගෙන ගියා පසුගිය කාලය තුළ මේ ලෝකයේ සංවිධාන විසින්. එතකොට ඒවා ආරක්ෂා කරනවා කියන සම්මුතියන් වලට අපිට එන්න තරමට අපිව කොටු කරගන්න බලපෑම් කරන්න ජාත්‍යන්තර සමාජය තුළ හැකියාවක් ඒ අයට ලැබුණා. ඒ අනුව අපේ රටවල් වලට මේ සම්මුතියන් වලට එකඟ වෙන්න ඒවට අස්සම් කරන්න අපිට සිද්ධ වෙලා තියෙනවා. එතකොට එහෙමනම් ඒ ගෝලීය බලපෑම් තුල අපිට එකඟතාවයන් වලට එන්න සිද්ධ වෙලා තියෙනවා. ඒතර අපිට ජාත්‍යන්තර මානව හිමිකම් වලට අනුව ක්‍රියාත්මක වෙන්න ඒ බටහිර කොන්දේසි ක්‍රියාත්මක කරන්න බටහිර කොන්දේසි අනුගමනය කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඊළඟ ජාත්‍යන්තර ආයතන මේවා ඇත්තටම සිද්ධ වෙනවද කියලා ඒගොල්ලෝ ඇගයීම් කරනවා. ඒ කියන්නේ සොයා බලනවා. ඒ සොයා බැලීම් වලදී අපිට ඒවට ඉඩ දෙන්න වෙලා තියෙනවා. අපිට ඒවා සංගවන්න බෑ. ඒවා මේ විදියට සිද්ධ වෙන්න ඕනේ කියන එක සම්බන්ධයෙන්. ඒක ඔබ දකිනවා තව රුසියාවත් එක්ක ඇතිවෙච්ච සේලිතහඩු සහ තේ සම්බන්ධයෙන් ඇතිවෙච්ච ගැටලුවේදී අපිට ශක්තිය තිබුණේ නැහැ සේලිතහඩු ගෙනීම නවත්ත ගන්න. මොකද එහෙම වුණා නම් අපේ තේ කර්මාන්තයට දැඩි පහරක් වදිනවා. එතකොට අර ප්‍රබල රටවල් මෙතන හොඳ උදාහරණයක් තියෙන ප්‍රබල රටවල් කුඩා රටවල් වලට බලපෑම් එල්ල කරන ආකාරය. එතකොට ඔබ දකිනවා සෙවිලිතහඩු අපි රුසියාවෙන් ගෙන්වීම නවත්තනවා කියපුවාම ලංකාවේ අපනයනය කරන ලද තේවල කෘමි සතුන් ඉන්න බවට ඔවුන් චෝදනාවක් එල්ල කරා. එතෙන්දී අපි
අසරණ තත්ත්වයටපත් වෙනවා. ඒ අනුව අපිට මේ රුසියාවට බලපෑම් කරන්න නොහැකි තත්ත්වයටපත් වෙනවා. ඒතර මෙන්න මේ වගේ ඒවා. ඒතර මැතිවරණ අපි පවත්වන ආකාරය හරිද වැරදිද කියලා තීරණය කරන්නේ අද අපි නෙමෙයි. ජාත්‍යන්තර සංවිධාන, නිරීක්ෂණ සංවිධාන. එතකොට ඒ අයට සෑහීමකටපත් වෙන්න පුළුවන් වෙන්න ඕනේ අපේ රටවල් වල සිද්ධ වෙන දේවල්. එතකොට මේම නොවුනොත් එහෙම අර කුඩා ආර්ථිකයක්, කුඩා දේශපාලන ශක්තියක් තියෙන අපි වගේ රටකට අපේ රටක ආර්ථිකය, දේශපාලනය, සමාජය ගොඩනගා ගන්නට ඔවුන්ගෙන් ලැබෙන ආධාර, උපකාර අපිට නොලැබී යන්න පුළුවන්. එතකොට මෙන්න මේ ජාත්‍යන්තර ලෝකයේ බලපෑම් හමුවේ අපිට ක්‍රියාත්මක වීමට සිද්ධ වෙලා තියෙනවා. ඒ අනුව තමයි අපේ දේශීය ආර්ථිකය, දේශීය දේශපාලනය, අපේ සමාජය, සංස්කෘතිය ගොඩනගා ගන්න වෙලා තියෙන්නේ. ඒ නිසා ඒවෙන් අපිට ඈත් වෙලා ඔවුන්ගේ කොන්දේසි වලින් මිදිලා මේවා ක්‍රියාත්මක කරගැනීමේ නොහැකි තත්ත්වයක් පවතිනවා. එතකොට දරුවනේ අද මේ පාඩම අපි අවසන් කරනවා. දේශපාලන විද්‍යාව 14 වෙනි පාඩම, ජාත්‍යන්තර දේශපාලනය කියන පාඩම. එතකොට මේකේ විශේෂයෙන් අපි කතා කරා ජාත්‍යන්තර දේශපාලනය කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව සාකච්ඡා කරා. ජාත්‍යන්තර දේශපාලනයෙන් මිදිච්ච රටක් අද හොයාගන්න පුළුවන්ද? ඒ ග්‍රහණය කෙතරම් අපට බලපානවද, ලෝකයේ අනිකුත් රටවල් වලට බලපානවද කියන එක සම්බන්ධයෙන් කතා කරා. ඒ අතර කුඩා රාජ්‍යයන් සහ පෝෂිත රාජ්‍යයන් හැටියට අපි ගත්තාම ආර්ථික වශයෙන් පෝෂිත රාජ්‍යයන්ට කුඩා දිලිඳු රාජ්‍යයන්ට බලපෑම් කරන්න අද ජාත්‍යන්තර දේශපාලනය මැදිහත් වෙනවා කියන එකත්, ඒ මැදිහත් කරුවන් කවුද කියන එකත් අපි හඳුනගත්තා. ඒවායේ අපි දැක්ක ජාත්‍යන්තර රාජ්‍යයන්, ජාත්‍යන්තර රාජ්‍ය සංවිධාන, ජාත්‍යන්තර රාජ්‍ය නොවන සංවිධාන, බහුජාතික සංවිධාන, කීර්තිමත් පුද්ගලයින්, රස්වාදී කණ්ඩායම් ආදී වශයෙන් මහා විශාල ජාලයක් ලෝකයේ තුල ක්‍රියාත්මක වෙනවා කියන එකත් අපි කතා කරා. එතකොට ලෝකය කොයි ආකාරයකට වෙනස් වුණාද ලෝක දේශපාලනය 1945න් පස්සේ ලෝක දේශපාලනය මොන ආකාරයක වෙනස් වීමේ චිත්‍රයක් අපි හදාගත්තද කියන එක ඔබට පැහැදිලි වෙන්න ඕනේ. ද්විද්‍රවීය බල දේශපාලනය, ඒක ද්‍රවීය වේයයි සිතූ සිහිනය බිඳ වැටීමෙන් බහුද්‍රවීය දේශපාලන ක්‍රමයකට ලෝකය ගමන් කිරීම, මේ චිත්‍රය, මේ රේඛාව, මේ ප්‍රස්ථාරය ඔබට නැගෙන්නට ඕනේ. අන්න එවන් දේශපාලන ජාත්‍යන්තර සමාජයක් තුළ අද ගෝලීයකරණයත් එක්ක ඇතිවෙච්ච සමාජ ජාල ව්‍යාපාර, Facebook ව්‍යාපාර ආදී නව සමාජ ව්‍යාපාර කෙතරම් දුරට මේ තුල සැරිසරනවද කියන එක සම්බන්ධයෙන් අපි කතා කරා. එතකොට මෙන්න මේ වගේ ෆොටෝ එකක්, චිත්‍රයක් ඔබේ ඔළුවට එන්නට ඕනේ මේවා ක්‍රියාත්මක වෙන ආකාරය සම්බන්ධයෙන්. එතකොට ඊට පස්සේ අපි අද දවස් තුල කතා කරා මේ නව අලුත් ලෝකේ, වර්තමාන සමකාලීන ලෝකේ මේ පවතිච්ච මේ ක්‍රමිකව අපට බලපෑවේ කොහොමද, අපි නිදහස ලබා ගත්තයින් පස්සේ අපිට බලපෑවේ කොහොමද නව කාර්තුව තුළ ලෝක දේශපාලනය, අපේ ආර්ථිකයට, අපේ දේශපාලනයට, අපේ සමාජයට, සංස්කෘතියට, පරිසරයට කොහොමද මේවා බලපෑවේ, අපි මොන කොන්දේසි වලට යටත් වුණාද කියන එක අද පාඩමේදී අපි සාකච්ඡා කෙරුවා. ඒ අනුව ලංකාවේ නූතන දේශපාලන ප්‍රවණතාවයට ඒවා කොච්චර අදාළත්වයක් තියෙනවද, එහෙම කොච්චර කොපමණ ස්වාධීනතාවය රකින්න උත්සාහ කරත් ජාත්‍යන්තර බලපෑම් හමුවේ අපිට ස්වාධීනව නැගී සිටින්න නොහැකිය යන තත්ත්වයක් උද්ගත වෙලා තියෙනවා කියන එක අපි අද දේශපාලනය තුළ
ජාත්‍යන්තර දේශපාලනය තුළ සාකච්ඡා කළා. එතකොට දුවේ පුතේ මෙන්න මේ කාරණා ටික තමයි අපි මේ පාඩමේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වුණේ. එතකොට ඒ අනුව අපි මේ පිළිබඳව ඔබට යම් ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. එතකොට ඒක පිළිබඳව ඕනේ නම් සාකච්ඡා කරන්නත් පුළුවන් තවදුරටත් අපැහැදිලි වුණා නම්. ඒ කෙසේ වෙතත් මේ ටියුට් එක ඔයගොල්ලෝ ගන්න ඔයගොල්ලන්ගේ හැමෝගෙම මම හිතනවා හැමෝටම ලැබිලා ඇති කියලා. ඊළඟට ලබන සතියේ සාකච්ඡා කරන මාතෘකාව පිළිබඳ ටියුට් එක ශ්‍රී ලංකාව හා ලෝකය කියන මාතෘකාව දේශපාලන විද්‍යාව අවසාන මාතෘකාව. එතකොට මේ මාතෘකාවෙන් පස්සේ දේශපාලන විද්‍යාව පාඩම් ටික අවසానයි. නමුත් ඔබට යම් යම් ආකාරයක ගැටලු මතුවෙන්නට පුළුවන්. මුල පාඩම් නැවත කරන්න ඕන ඒවා තියෙන්න පුළුවන්. ඒවා තියෙනවා ඒවා මම හිතනවා ඇති කියලා. ඒවා පිළිබඳව ඔබට විමසන්න පුළුවන්. ඔබට මට ඒ පිළිබඳව දැනුම් දෙන්න පුළුවන්. එතකොට අපිට ඒවත් මේ ආකාරයට තවදුරටත් සාකච්ඡා කරන්න පුළුවන්. එතකොට විශේෂයෙන් කියන්න ඕනේ මේ ටියුට් එක නම් අනිවාර්යෙන් ගන්න. නැත්තම් කෑ ගහනවා අද ටියුට් එක පෙන්නුනේ නෑ දැක්කේ නෑ. ඔය ආදි වශයෙන් දෝෂාරෝපණ නගනවා. ඒ නිසා මේක ගන්න අරගෙන ඔබ ඒක ළඟ තියාගන්න. ඒක සංවර්ධනය කරගන්න පාඩමක නෝට් එකක් හැටියට. එතකොට ඔබට ඒකෙන් යම්කිසි ලබා ගන්න අදහස ඔබට ඊට පස්සේ ප්‍රශ්න අරගන්න ප්‍රශ්න පත්‍ර පසුගිය ප්‍රශ්න පත්‍ර ඒවා අරගෙන ඔබ බලන්න ඔබට මේකෙන් යම් උත්තරයක් ලියා ගන්න සාර්ථකව පුළුවන්ද කියන එකත් බලන්න. මෙන්න මේ ආකාරයට ඔබට පුළුවනි ඔබ ලබාගත් ශක්තිය නැවත වතාවක් උරගා බලන්න. ඔබට මේක ප්‍රමාණවත් වෙලා තියෙනවද කොයි ආකාරයකට කියලා. එහෙම නැත්නම් තව මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒව අහලා ඔබේ දැනුම නිශ්චිත කරගන්න කියලා ඉල්ලමින් අදට අපි පාඩම මෙතකින් අවසන් කරනවා. අපි ලබන සතියේ අලුත් පාඩමකින් මුණ ගැහෙන්න තුරු සියලු දෙනාටම ආයුබෝවන්.